අපි දැන් බලමු මේ කොටසේ නිව්ටන්ගේ 3 වෙනි නියමය. මොකද්ද මේ නිව්ටන් 3 වෙනි නියමයෙන් ඉදිරිපත් කළා කියන්නේ. ඔන්න හොඳට මතක තියාගන්න. ඔක්කොටම කලින් මෙන්න මේ වීඩියෝ එක පොඩ්ඩක් බලලා ඉන්න මේ පොඩි වීඩියෝ එක. හරි පුතේ ඔයාලට මෙතන පේනවා බෝලේ එකපාරටම බිමට වැටෙනවා සමගම නැවතත් උඩට පොලා පනිනවා නැවතත් උඩට එනවනේ හරි අපි දැන් මේක පොඩ්ඩක් කතා කරලා එමු මෙතන තියෙනවා බිම හරි පොලව මේ පොලවට ඔන්න මේ බෝලේ වැටෙනවා මේ බෝලේ වැටෙනවා එතකොට මොකද මේ වෙන්නේ අපි පොඩ්ඩක් මේක බලසටහන අඳිමු මෙන්න මේක ඔයාලා හොඳට අවබෝධ කරගන්න ඕනේ දැන් බෝලය බෝලේ බිමට වැටෙනවා බෝලේ බිමට වැටෙනකොට අපි හිතමු බිම වැටෙනකොට F කියලා බලයක් එනවා කියලා බෝලය බිමට වැදෙනකොට F කියලා බලයක් එනවා බලයක් එනවනේ මොකද බිමට වැදිලා අපහු උඩටත් එනවනේ දැන් බලයක් එනවා ඒක වැටෙනවා හරි වැදිනවා මෙන්න මේ F බලය යටතේ බෝලය පහළට වැටෙනවා වැටුණාට පස්සේ නැවතත් පොළා පනින්නේ ඇයි බෝලේ ඇවිල්ලා පොළවේ වැදුනම පොළව මගින් බෝලය මත යොදනවා තවත් බලයක් ඔයාලා දන්නවද දැනගෙන හිටියද බෝලය මත පොළව මගින් බලයක් යොදනවා ඒකත් F පුතේ අපි මෙතනදී මෙන්න මේ බෝලය බිමට වැදෙනවනේ බෝලේ දැන් වේගින් ඇවිල්ලා බිමට වැදෙනවා ඔතන අපි මෙන්න මේකට කියනවා ක්‍රියාව දැන් බෝලේනේ වැදුනේ බෝලේනේ යක් බිමට ආවේ බෝලේනේ පහළට ආවේ ඒක තමයි ක්‍රියාව හරි බෝලේ පහළට පැමිණීම ක්‍රියාව බෝලේ වැදුන ගමන් උඩට පොළව පැනිනවනේ මෙන්න මේ බලයටදී අපි මේ වැදුනට පස්සේ නැවත පොළව මගින් වස්තුව මත ඇතිවන ක්‍රියාවට කියනවා ප්‍රතික්‍රියාව මොකද්ද ප්‍රතික්‍රියාව ඒක කවුරුත් කරලා නෙමෙයි මෙන්න මේ බිමට වැටෙන ක්‍රියාව නිසා පොළව මගින් ප්‍රතික්‍රියාවක් එදුනා ප්‍රතික්‍රියාව මේකට එවෙහිව සිදු කරන ක්‍රියාව බිමට වැටුණා නැවතත් උඩට ගියා හරි එහෙනම් ප්‍රතික්‍රියාව උතේ නිව්ටන් කිව්වා මෙන්න මේ බල දෙක සමානයි කියලා ඒක මම තව පැහැදිලි කරන උදාහරණ වගේ මෙතෙන්දී පැහැදිලි කරගන්න උත්සාහ කරමු දැන් මේ පහළට වැටෙන්නේ කිසියම් බලයකින්ද අන්නේ බලය මෙතන පොළව මගින් වස්තුව මත ඇති කරන ප්‍රතික්‍රියා බලයට සමානයි නිතරම ක්‍රියාව ප්‍රතික්‍රියාවට සමානයි එහෙනම් මේක F1 කිව්වොත් මේක F2 කිව්වොත් F1 සමානයි F2 ට ඒ කියන්නේ ක්‍රියාව ප්‍රතික්‍රියාවට සමානයි බලය හරි ක්‍රියාවේ බලය ප්‍රතික්‍රියාවේ බලයට සමානයි ඒත් එක්කම බලන්න ප්‍රතික්‍රියාව බලන්න ක්‍රියාව පහළට නිදලා තියෙන ඇත්තටම අපි මෙතන ක්‍රියාව කියන්නේ මේ බෝලයේ බලනේ මේ බෝලයේ ගුරුත්වජ බලයනේ ගුරුත්වාකර්ෂණ බලයනේ පහළට වැටෙන්නේ අපි mg කියලා ගමුකෝ එහෙනම් මෙන්න මේ බෝලයේ mg කියන බලය හරි පහළට වැටෙනවා එතකොට ඒ ඇතිවන බලය මෙන්න මේ ප්‍රතික්‍රියා බලයට සමානයි F1 සමාන F2 ඊළඟ ක්‍රියාවේ දිශාව පහළටනේ ක්‍රියාවේ දිශාව පහළට නමුත් ප්‍රතික්‍රියාවේ දිශාව බලන්න ප්‍රතික්‍රියාවේ දිශාව ඉහළට ප්‍රතික්‍රියාවේ දිශාව ඉහළට එහෙනම් දිශාව ප්‍රතිවිරුද්ධයි දිශාව ප්‍රතිවිරුද්ධයි විශාලත්වය සමානයි විශාලත්වය සමානයි දිශාව ප්‍රතිවිරුද්ධයි එහෙනම් මේ නිව්ටන් මොකක්ද කිව්වේ තුන්වෙනි නියමයෙන් නිව්ටන් තුන්වෙනි නියමයෙන් කිව්වා සෑම ක්‍රියාවකටම විශාලත්වයෙන් සමාන වුත් දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වුත් ප්‍රතික්‍රියාවක් ඇත හරිද සෑම ක්‍රියාවකටම විශාලත්වයෙන් සමාන වුත් දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වුත් ප්‍රතික්‍රියාවක් ඇත
अवस्था कथा दिन बैलून रॉकेट बैलून वाते बैलून वाते प्रतिक्रिया उदाहरण प्रतिक्रिया उड़ियाणिया प्रतिक्रिया
හරි ඔතන පේනවා තුවක්කුවකින් වෙඩි තියෙනවා තුවක්කුවකින් වෙඩි තියෙනකොට උණ්ඩය ඉස්සරහට යනවා උණ්ඩය ඉස්සරහට යනකොට ඒ උණ්ඩය ඉස්සරහට යන එක තමයි ක්‍රියාව උණ්ඩය ඉස්සරහට යන එක තමයි ක්‍රියාව උණ්ඩය ඉස්සරහට යනවත් එක්කම තුවක්කුව පිටිපස්සට විසි වෙනවනේ කියන්නේ පිටිපස්සට පොඩි බලයක් එදෙනවනේ තුවක්කුව පිටිපස්සට එන එක තමයි ප්‍රතික්‍රියාව අන්න ක්‍රියාව ප්‍රතික්‍රියාව දැන් මේක බලන්න හරි ඔතන දියන්නේ ඔය බෝට්ටු බදින එක. ඔයාල දැක්කා. බෝට්ටු බදිනකොට මොකද වෙන්නේ? හොඳයි. කියන්න බලන්න බෝට්ටු බැදීමේදී ක්‍රියාව සහ ප්‍රතික්‍රියාව. අන්න හරි. හබලෙන් වතුර ටික තල්ලු කරනවා. එහෙනම් හබලෙන් වතුර ටික තල්ලු කිරීම ක්‍රියාව. ඒ නිසා බෝට්ටුව ඉදිරියට ගමන් කරනවා. ඒක තමයි ප්‍රතික්‍රියාව. හරි පුතේ දැන් මම හිතනවා ඔයාලට මේ උදාහරණ වලින් පැහැදිලි වෙන්න ඇති හොඳට ඕනෑම ක්‍රියාවකදී ප්‍රතික්‍රියාවක් ඇති වෙනවා. ඒතර ප්‍රතික්‍රියාවක් ඇති වෙනවා මොකද්ද මේකේ විශේෂත්වය? නිව්ටන් එක කිව්වා. සෑම ක්‍රියාවකටම ඒ යෙදෙන බල දෙක තියෙනවානේ. ක්‍රියාවේදී යෙදෙන බලයයි ප්‍රතික්‍රියාවේදී යෙදෙන බලයයි. ඒ කියන්නේ අපි බෝට්ටු පදින එක කියමුකෝ. එතකොට බෝට්ටු පදිනකොට හබලෙන් වතුර ටික තල්ලු කරනකොට යොදෙන බලය තියෙනවානේ. ඒ බලය සමානයි බෝට්ටු ඉස්සරහට ඇදලා යනකොට ඇතිවන බලයට. අන්න ඒක තමයි මේ කියන්නේ. නේ? විශාලත්වයෙන් සමානයි. බල දෙක විශාලත්වයෙන් සමානයි. දැන් මෙතන කිව්වා මේ ගෑස් ටික පිට වෙනකොට යෙදෙන බලය F1 කියලා F1 ඒක සමානයි රොකට් එක උඩට යනකොට ඇතිවන බලයට. F1 සමානයි F2. ඕක තමයි නිව්ටන් කියන්නේ. හරි එතකොට මේ ඇතිවන මේ එක බලයක් දීලා අනෙක් බලය හොයන්න ගියයි. ඉතින් මේ දෙක සමානයි කියලා ඔයාලා දැනගෙන ඉන්න ඕනේ නිව්ටන්ගේ තුන්වෙනි නියමයට අනුව. හරි. එහෙනම් විශාලත්වයෙන් සමාන වුත් දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි. හැමතිස්සෙම දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි. ඒක වඩ තේරෙන්නේ නැති මේ උදාහරණ ටික බලනකොට. එහෙනම් දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වුත් ප්‍රතික්‍රියාවක් ඇත. නියමය පොඩ්ඩක් කටපාඩම් කරගෙන ඉන්න ඕනේ. මතක තියාගෙන ඉන්න ඕනේ. එහෙනම් අපි දැන් නිව්ටන්ගේ තුන්වෙනි නියමය කතා කළා. දැන් අපි බලමු තවත් කොටසක්. මට මෙතනදී තව දෙයක් කියන්න මතක් වුණා. දැන් හිතන්න මෙතන මේසයක් තියෙනවා. හරි. මෙන්න මේ මේසෙ උඩ පොතක් තියෙනවා. පොතක් හරි අපි හිතමු ඔය පොතක් තියෙන පෙට්ටියක් තියෙනවා කියමුකෝ. ඔන්න පෙට්ටියක් තියෙනවා. මෙතන පෙට්ටියක් තියෙනවා. හරි. දැන් ඔයාලගෙන් අහනවා එහෙම මේ පෙට්ටියේ ස්කන්ධය කිලෝග්‍රෑම් 2යි. මේ පෙට්ටියේ ස්කන්ධය කිලෝග්‍රෑම් 2යි. මේකේ තියෙන බල ලකුණු කරන්න. මේ පෙට්ටිය මත තියෙන බල ලකුණු කරන්න. හරි. කොහොමද බල ලකුණු කරන්නේ? ඉස්සෙල්ලම දැනගන්න ඕන මේ පෙට්ටියේ ඇතිවන ගුරුත්වාකර්ෂණ බලය ලකුණු කරගන්න. එහෙනම් අපි පහළට යදමු. මෙහෙම පහළට ගුරුත්වාකර්ෂණ බලය mg. ඒ mg දැන් වල දෙවෙනි පාඩමේ දන්නවා. හරි ස්කන්ධය වැඩි කිරීම ගුරුත්වජ ත්වරණය තමයි බල කියන්නේ. බල එහෙනම් බල කියලා ලියන්න. හරි mg. මේකේ ප්‍රතික්‍රියා බලයක් යෙදෙනවා. දැන් නිව්ටන් කිව්වා ඒක. ප්‍රතික්‍රියා බලයක් යෙදෙනවා. මොකද්ද ප්‍රතික්‍රියාව? මෙන්න මෙහෙම උඩට අපි ප්‍රතික්‍රියාව R කියලා ගමු. ඉංග්‍රීසියෙන් රියැක්ෂන් කියන ප්‍රතික්‍රියාව. R කියලා දන්නේ නැත්නම් ප්‍රතික්‍රියාව කියලා දාන්න. ප්‍රතික්‍රියා බලය. අන්න බල දෙක. මෙන්න බල දෙන්නේ පහළට mg බව උඩට ප්‍රතික්‍රියාව. ඉතින් මේකත් හොඳ නැති තියාගන්න. ඕනිම නිශ්චලව තියෙන වස්තුවක පහළට mg කියලා බල ක්‍රියා කරනවාමයි. දැන් මෙතන බිම තියෙනවා නම් බෝලයක්. මේ බෝලේ නිකන් තියෙනකොට mg බර කියලා බලයක් ක්‍රියා කරනවා. ගුරුත්වාකර්ෂණ බලය මතකයි. ඒ ඊට සමානව පොළොව මගිනු බෝලේ මත රියැක්ෂන් R කියන බලය යෙදෙනවා. එහෙනම් හැම තැනම mg R. හරි බර ප්‍රතික්‍රියක බලය. ඒක යෙදෙනවා. ඒක මතක තියාගන්න ඕනෙම තැනක ඔයාලට උවමනා වේ.
එහෙනම් මෙතන මෙහෙම ලකුණු කරනවා ඊට පස්සේ යාලා අහනවා ප්‍රතික්‍රියා බලය සොයන්න ප්‍රතික්‍රියා බලය කීයද ඊතරවල දැනගන්න ඕනි ප්‍රතික්‍රියාව බලට සමානයි මේ ප්‍රතික්‍රියා බලය R සමානයි mg ට එහෙනම් අපි mg හොයන්න ඕනි mg හොයන්න පුළුවන් මොකද m කියන්නේ නේ දෙක m කියන්නේ දෙක එහෙනම් දෙකයි ගුරුත්වජ ත්වරණය වල ගන්න 10යි කියලා මම ගන්න කියලා තියෙන්නේ 9.8 වුණාට 10යි එහෙනම් 10යි එහෙනම් ප්‍රතික්‍රියා බලය නිව්ටන් 20යි ප්‍රතික්‍රියා බලය නිව්ටන් 20යි හරි අන්න ඒ විදිහට ඔයාලා දැනගන්න ඕනද ක්‍රියාව ප්‍රතික්‍රියාව ලකුණු කරන්න අර පිහිනීම රොකට් යන්නේක බැලුන් එකක බැලුන් රොකට් එක ඊළඟට ඒ වගේ තැන්වලදී වගේම මේ නිශ්චලව තියෙන වස්තු මත ක්‍රියාවක් ප්‍රතික්‍රියාවක් යෙදෙනවා ඒකත් මතක තියාගෙන ඉන්න ඕනේ හරි හරි දැන් අපි බලමු ඊළඟට මේ පාඩමේ අන්තිම කොටසට අදාළව මොකද්ද ගම්ම්‍යතාවය කියන්නේ කියලා ගම්ම්‍යතාවය හරි පුතේ අපි බලමු ගම්ම්‍යතාවය කියන්නේ මොකක්ද කියලා දැන් මේකත් මේ අපේ එදිනදා ජීවිතයේදී අපිට අත්දකින්න හම්බ වෙන එක්තරා දෙයක් තමයි එක්තරා සංසිද්ධියක් හොඳට අහගන්න මොකද්ද මේ ගම්ම්‍යතාවය කියන්නේ කියලා හරි ඉස්සෙල්ලම මම මෙහෙම සිදුවීමක් කියනකොට දැන් මම ඔයාලට මම උගන්වන ගමන් ඉස්සරහා ඉඳන් ඔයාලට පෑනක් විසි කරනවා කාට හරි පෑනක් විසි කරනවා මේක අල්ලගන්න කියලා ඔයාලට අල්ලගන්න පුළුවන්ද බැරිද පෑන අල්ලගන්න පුළුවන් මෙහෙම හිතන්න මම ඔයාලට ස්කන්ධය ටිකක් වැඩි යගුලියක් වගේ දෙයක් ඔයාලට දෙනවා අල්ලගන්න දෙනවා නෙමෙයි විසි කරනවා අල්ලගන්න කියලා ඒතර ඔයාලට අල්ලගන්න පුළුවන් මේ ඔව් අල්ලගන්න බෑ අල්ලගන්න අමාරුයි පොඩ්ඩක් බලන්න මේක මෙතන තියෙනවා පෑනක් මෙතන තියෙනවා යගුලිය හරි දැන් මේ දෙකෙන් විසි කරොත් ඔයාලට ඒක පහසුවෙන් අල්ලගන්න පුළුවන් මොකේද පෑන පහසුවෙන් අල්ලගන්න බැරි මොකද්ද යගුලිය පහසුවෙන් අල්ලගන්න බැහැ කියන්නේ මම ඒක විසි කරනකොට ඒ චලිතය ඔයාට නවත්වන්න අමාරුයි චලිතය නවත්වන්න ඔයා ඒක අල්ලගන්නවා කියන්නේ ඒක චලිතය නවත්තනවා කියන එකනේ හරි එහෙනම් චලිතය නවත්වන්න අමාරු කොයිකද යගුලිය එහෙනම් මේක අමාරුයි මේක ලේසි එතකොට මේ යගුලිය අල්ලගන්න බැරි වෙච්ච එකට එහෙනම් නැත්නම් මේ යගුලියේ චලනය වෙන යගුලියේ චලනය නවත්වන්න අමාරු උනේ මොකද්ද මෙතන බලපාපු සාධකේ අන්න හරි ස්කන්ධය නේද මේ යගුලියේ ස්කන්ධය වැඩි නිසා තමයි ඔයාලට ඒක නවත්ත ගන්න අමාරු පෑනනම් ලේසි ටීචර් බල නැහැනේ යගුලිය බලයි කියන්නේ ස්කන්ධය වැඩි නම් ස්කන්ධය තමයි මෙතන මේ අපහසුතාවයට බලපෑවේ තව උදාහරණයක් කියනනම් මම හිතන්න පොඩි ගල් දෙකක් සමාන ගල් දෙකක් හරි සමාන පොඩි ගල් දෙකක් මේ වගේ පොඩි එක සමාන වගේ ගල් දෙකක් කියලා අපි හිතමු මේක සාමාන්‍ය වේගයෙන් යනවා අල්ලගන්න කියලා සාමාන්‍ය වේගයකින් මේක ඉතා වැඩි වේගයකින් හරි ඉතා වැඩි වේගයකින් යවනවා මේකට හිතන්න ඉතා වැඩි වේගයකින් ඒ කියන්නේ පොඩි ගල් කැටේ මම මෙහෙම කරලා දෙනවා අල්ලගන්න කියලා ඒකද ඔයාලට නවත්තන්න ලේසි නැත්නම් ඒකද නවත්තන්න අමාරු නැත්නම් හයියෙන් යවනවා चूटी ඒක අල්ලගන්න බැරි ඒකේ වේගය අල්ලන්න තියා හිතන්නවත් බැ ඒකේ වේගය එච්චරටම වැඩි අපි මේකට වේගය කියන වචනෙට වචනේ නැතුව පොඩක් ප්‍රවේගය කියමුද මොකද සරල වේගී චලිතයක් කියලා අපි හිතුව නේ සරල වේගීව නම් ඉන්නේ එතකොට අපි එහෙම කිව්වොත් එහෙම මේක ප්‍රවේගය කියලා එහෙනම් මෙන්න මේ ප්‍රවේගය වැඩි වස්තුව තමයි ප්‍රවේගය වැඩි වස්තුව තමයි අපිට අල්ලන්න අමාරු. එහෙනම් පුත
මොහොතේ මෙතනදී ඇයි මේ ඉතා වැඩි ප්‍රවේගයකින් යන දල් කැටය අල්ලගන්න බැරි වුනේ මේකත් ඒහා සමානම දල් කැටයක් ඇයි මේක එනම් පුළුවන් වුනේ මොකද්ද මෙතෙන්දි බලපාපු සාධකී ඉතා වැඩි වේගයකින් ඉතා වැඩි ප්‍රවේගයකින් ගමන් කරන දල් කැටය අල්ලගන්න බැරි වුණා ඒකට බලපාපු සාධකය තමයි ප්‍රවේගය වේගය නේද වේගය එහෙම නැත්නම් අපි ප්‍රවේගය කියලා කියමු වේගය හෝ ප්‍රවේගය එහෙනම් මෙතෙන්දි බලපෑවේ ප්‍රවේගය එහෙනම් ඔයාලට මෙතෙන්දී යම් කිසි දෙයක් පැහැදිලි වුණාද ඒ කියන්නේ මොකද්ද වස්තුවක චලිතය නවත්වන්න හරි නැත්නම් වස්තුවක චලිතය නැවැත්වීමට නවත්වන්න සාධක දෙකක් බලපානවා මේ නැවැත්වීම නැති අපහසුතාවය වස්තුවක චලිතය නවත්වන්න ඇති අපහසුතාවය සාධක දෙකක් මත පදනම් වෙනවා එකක් තමයි ස්කන්ධය ඒ කියන්නේ ස්කන්ධය වැඩි වුණත් අපිට නවත්වන්න බෑ සරලව කිව්වොත් ඒක අනික තමයි ප්‍රවේගය හරි ප්‍රවේගය නැත්නම් වේගය වැඩි වුණත් අපිට නවත්වන්න බෑ මම හිතනවා ඒක ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා නේද එහෙනම් මෙන්න මේ වස්තුවක චලිතය නැමැත්වීමට ඇති අපහසුතාවයට අපි කියනවා පුතේ ගම්‍යතාව එක හොඳට මතක තියාගන්න මේ උදාහරණෙත් එක්ක වස්තුවක චලිතය නැවැත්වීමට ඇති අපහසුතාවය ඊට අපි කියනවා ගම්මිතාවය මේ ගම්මිතාවය රඳා පවතින සාධක දෙකක් මත ස්කන්ධය ප්‍රවේගය හරි අපි දැන් මෙහෙම ලියමු එහෙනම් මෙන්න මේ නෝට් එක පොඩ්ඩක් බලන්න ලියන්න ඕන නැහැ වස්තුවක චලිතය නැවැත්වීමට ඇති අපහසුතාවය එහි ගම්මිතාවය ලෙස හඳුන්වයි චරිතය නැවැත්වීමට කෙතරම් අපහසුද යන්න හරි මිනුමක් කෙතරම් අපහසුද කොච්චර අපහසුද කියන එක පිළිබඳ මිනුමක් තමයි ගම්මිතාවය කියන්නේ වේගය වැඩි වුණත් චරිතය නවත්ත ගන්න බෑ අපිට හොඳම උදාහරණේ වැඩි වුණේ ස්කන්ධය වැඩි වුණත් අපිට නවත්ත ගන්න බෑ හරි උදාහරණයක් මම කිව්වා යගුලියක් වගේ දෙයක් විචිකලොත් අපිට අල්ලගන්න බෑ හරි එහෙනම් දැන් නිකන් හිතන්න වහල උඩින් නම් කවුරු හරි කෙනෙක් බිමට වැටෙනවා. දැන් උතර පොඩි ළමෙක් නම් වැටෙන්නේ අපිට ටග්ගල් අල්ල ගන්න පුළුවන්. නමුත් ලොකු බර වැඩි කෙනෙක් වැටෙනවා නම් අපිට ඒක අල්ල ගන්න බෑනේ අපිට තනියෙන්. ඒක අපහසුයි මොකද වැටෙන වේගයට වඩා මේ ස්කන්ධය තමයි එතන බලපාන්නේ. හරි? එහෙනම් වේගය වැඩි වුණත් බෑ බර වැඩි වුණත් බෑ. එහෙනම් ගම්මිතාවයට බලපාන සාධක දෙකයි උතර මතක තියාගන්න. ස්කන්ධය සහ ප්‍රවේගය. ස්කන්ධය ප්‍රවේගය පුතේ මේ ඇසුරෙන් අපිට පුළුවන් වස්තුවක ගම්මිතාවය සොයන්න. වස්තුවක ගම්මිතාවය හොයන්න හොඳට මෙන්න මේක මතක තියාගන්න. ගම්මිතාවය එහෙනම් මෙන්න මේ සාධක දෙකේ ගුණිතයක් විදිහට අපිට හොයන්න පුළුවන්. ඒ කියන්නේ ස්කන්ධය වැඩි කිරීම ප්‍රවේගය. ඔන්න ඔබ හොඳට මතක තියාගන්න. මේකත් විභාගයට ගොඩාක් ඕනි වෙන දෙයක් ගම්මිතාවය සමානයි වස්තුවේ ස්කන්ධය වැඩි කිරීම වස්තුවේ ප්‍රවේගය හරි එහෙනම් ස්කන්ධයේ සංකේතය m ප්‍රවේගයේ සංකේතය මොකද්ද ප්‍රවේගය අපි දෙවෙනි පාඩමේදී කතා කළේ v අන්න හරි v හරි v එහෙනම් ගම්මිතාවය සමානයි mv මෙන්න මේ කියන සමීකරණය ඔයාලා හොඳට මතක තියාගන්න අර x සමානයි ma නිව්ටන්ගේ දෙවෙනි නියමයේ කියපු x සමානයි ma කියන සමීකරණය වගේම වැදගත් සමීකරණයක් තමයි මේක ගම්මිතාවය සමානයි mv දැන් මේ ඇසුරෙන් ගණන් විසඳන්න තියෙනවා අපිට හොඳට මතක තියාගන්න ස්කන්ධය කිලෝග්‍රෑම් වලින් ප්‍රවේගය පක්කරේට මීටර් ms ඍණයක විදිහට ගත්තාම ගම්මිතාවයේ ඒකගෙනවා kg ms ඍණ 1 kg ms ඍණ 1 ඔයාලට පේනවද kg ms ඍණ 1 මේ දෙකේ ගුණිතය එහෙනම් මෙන්න ගම්මිතාවයේ පිළිබඳව අපි හොයන සමීකරණයක් මෙතන ඔප්පු කරා ඒකෙන් අපි දැන් ගණන් හදමු හරි අපි මේ ගණන් හදමු දැන් බලන්න පුතේ සමීකරණය මතක වෙනම උඩින් ලිව්වා ගම්මිතාවය සමානයි mv ගම්මිතාවය සමානයි ස්කන්ධය වැඩි කිරීම ප්‍රවේගය කියන සූත්‍රය හරි දැන් බලමු ගාන ස්කන්ධය කිලෝග්‍රෑම් 2000ක් වන වාහනයක්
එතරුපුතේ ඉදහම්බල වාහනයම තත්පරයට මීටර් 20ක ප්‍රවේගයකින් ගමන් කරයි නම් එහි ගම්මිතාවය සොයන්න. ඉතින් ගම්මිතාවය හොයන්න තියෙන්නේ බලන්න ස්කන්ධය තියෙනවද කියලා තියෙනවා ස්කන්ධය m 20ක ප්‍රවේගයකින් එහෙනම් v m තියෙනවා v තියෙනවා එහෙනම් හොයමු ඉස්සෙල්ලා සූත්‍රය ලියන්න ඕනේ ගම්මිතාවය mv දැන් බලන්න ස්කන්ධය m කියද කිලෝග්‍රෑම් වලින් තියෙන එකක් හොයන්න ඕන 2000යි එහෙනම් 2000 කිලෝග්‍රෑම් හරි ඕන මෙතෙන්දී ඒකට දාන්න පුළුවන් ඉතින් කිලෝග්‍රෑම් 2000යි ප්‍රවේගය තත්පරයට මීටර් 20යි අන්න හරි හරි ඕන තත්පරයට මීටර් 20 දැන් මොකද කරන්නේ ගුණ කරන්නයි තියෙන්නේ 2000 වරක් 20 කීයද 2 2 4 1 2 3 4 0.4 40000යි මොකද පුතේ ගණිතාවේ ඒකක මෙන්න මේ දෙක දාන්න kg ms ඍණ 1 ඔන්න ගණිතාවේ පරිස්සමට හෙව්වා ඒකක වැරද්ද ගන්න එපා ස්කන්ධයේ ඒකකයි ප්‍රවේගයේ ඒකකයි මෙතන දාන්නම ඕන හරි එහෙනම් කිලෝ කිලෝග්‍රෑම් මීටර් තත්පරයට kg ms ඍණ 1 40000යි ගණිතාවේ අපි තව ගානක් හදමු. හරි. ඔන්න ඔයාලට මේ වගේ ගානක් ලැබෙනවා. ඉස්සෙල් බලන්න හොඳට කියවන්න ගාන. වස්තුවකින් නිකුත් වූ ග්‍රෑම් 10ක් වන වෙඩි උණ්ඩයක්. ග්‍රෑම් 10ක් වන වෙඩි උණ්ඩයක් තත්පරයට මීටර් 400ක. හරි. ඉතින් වෙඩි උණ්ඩය වේගෙන් යනවානේ. තත්පරයට මීටර් 400ක ප්‍රවේගයකින් ගමන් කරයි නම් එහි ගම්‍යතාවය සොයන්න. දැන් හොයන්න තියෙන මොකද්ද ගම්මිතාව. එහෙනම් ගම්මිතාවේ හොයන සූත්‍රය ලියන්න ඉන්නේ. හරි. ඊට පස්සේ බලන්න මේ අදාළ දේවල් ගානේ තියනවද කියලා. ස්කන්ධය m. ස්කන්ධය තියනවද? මේ තියෙන ස්කන්ධය m. හැබැයි තියෙන ග්‍රෑම් වලින් අපිට ඒක කිලෝග්‍රෑම් කරගන්න වෙනවා. හරි. v තියනවද ප්‍රවේගය? මේ තියෙන මෙන්න තියනවා ප්‍රවේගය. එහෙනම් අපි දැන් ආදේශ කරමු. m කියන්නේ ග්‍රෑම් 10. අපි දැනටම ලියමු. ප්‍රවේගය 400යි. පැහැදිලිව ලියාගන්න. ඒකක හරිද බලන්න. ග්‍රෑම් 10. ග්‍රෑම් 10 තිබිට බෑ. එහෙනම් කිලෝග්‍රෑම් කරන්න වෙනවා. කිලෝග්‍රෑම් කරන්න පුතේ ග්‍රෑම් ගන්න මොකද්ද කරන්න ඕනේ? 10ෙන් බෙදන්න ඕනේ. बिंदु देखते मिन्न में बिंदु देख कैपुना मे बिंदु मेकट कैपुना දහ වරක් 400 4000යි 4000 බෙදීම 1000 4යි එහෙමත් පුළුවන් නැත්නම් මෙතන මේව කැපුවාම 4 ඉතුරු වෙනවා නේද 4යි kg ms ඍණ 1 එන්න මේ විදිහට ලස්සනට උත්තරයක් ගන්න පුළුවන් හැබැයි සමීකරණේ මතක තියෙන්න ඕන ඒකක පරිවර්තනය පුළුවන් වෙන්න ඕනි ග්‍රෑම් දුන කිලෝග්‍රෑම් කරන්න ඊළඟට සුළු කිරීම වරද්දන්න දුව හරියට කරන්න ඕනේ. සමාන ලකුණු පේලියට දාලා උත්තරේ අරගෙන යටි නිද් දෙකක් ගැහුවා නම් සම්පූර්ණ ලකුණු හම්බ වෙනවා. අපි තව එකම එක ගානක් හදමු. මෙන්න පුතේ තුන්වෙනි ගාන අපිට බලන්න. චලනය වෙමින් පවතින එක්තරා වස්තුවක ගම්්‍යතාවය 6 kg ms ඍණ 1. බලන්න පුතේ අන්න ගම්්‍යතාවය තමයි දීලා තියෙන්නේ. ගම්්‍යතාවය ඊට පස්සේ කියනවා එම වස්තුවේ ස්කන්ධය කිලෝග්‍රෑම් 2 නම් හරි ස්කන්ධය කිලෝග්‍රෑම් 2 නම් බව ඉතින් ස්කන්ධය කිලෝග්‍රෑම් 2යි
එහි ප්‍රවේගය සොයන්න ප්‍රවේගය එහෙනම් ගම්මිතාවය දන්නවා ස්කන්ධය දන්නවා නම් ප්‍රවේගය හොයන්න බැරිද පුළුවන් එහෙනම් ඔකට කලින් අපි සූත්‍රය සමීකරණය ලියලා ඉමු ඔන්න මම ලිව්වා ගම්මිතාවය සමානයි m වැඩි කිරීම v mv හරි දැන් ගම්මිතාවය තියෙනවා 6යි ගම්මිතාවය 6යි ප්‍රශ්නයක් නැහැ m ස්කන්ධය තියෙනවා මෙන්න මෙතනනේ देखाई v සමානයි මෙන්න මෙහෙම 3 සමානයි v කියලා න්යාමෙ 3 v එහෙනම් v ප්‍රවේගය සමානයි 3යි ප්‍රවේගයේ ඒකකම මොනවද තත්පරයට මීටර් 3යි ඔන්න ඔක හොඳට ඉගෙන ගන්න ඕන දැන් පුතේ මෙතන ස්කන්ධයේ ග්‍රෑම් වලින් තිබුණා නම් හරි ග්‍රෑම් වලින් තිබුණා නම් ඔයාලා ඒක ග්‍රෑම් කරගන්න ඕන චුට්ටක් එකක් බලමු මේ බලන්න පුතේ මේ ගානම වෙනස් කරමු චලනයේ වෙමින් පවතින එක්තරා වස්තුවක ගම්‍යතාවය ඔන්න 6යි ප්‍රශ්නයක් නැහැ ඒක ඒකම තමයි එම වස්තුවේ ස්කන්ධය ග්‍රෑම් 500යි ඔන්න මම දැන් ස්කන්ධයේ ග්‍රෑම් වලින් දුන්නා ඔයාලට කියා දෙන්න ඕනේ හින්දා ග්‍රෑම් 500යි නම් එහි ප්‍රවේගය සොයන්න v හොයන්න තියෙනවා එහෙනම් අපි ඉස්සෙල්ලාම සමීකරණය ලියලමු එහෙනම් ගම්‍යතාවය සමානයි m v හරි m v ස්කන්ධය වැඩි කිරීම ප්‍රවේගය දැන් අපි දන්න ටික ආදේශ කරමු ගම්මිතාවය 6යි ගම්මිතාවය 6යි ස්කන්ධය තියෙන පුතේ ග්‍රෑම් 500 ග්‍රෑම් 500 කොහොමද ග්‍රෑම් 500 අපි හදන්නේ කිලෝග්‍රෑම් වලට පරිවර්තනය කරන්නේ එහෙනම් අපිට 1000 බෙදන්න වෙනව නේද එවෙලෙම 1000 බෙදන්න මෙහෙම එවෙලෙම බෙදන්න වැඩි කිරීම v ඔන්න ප්‍රවේගය තමයි අපි දැන් හොයන්නේ වැඩි කිරීම v. දැන් කොහොමද ඔයාලා මේක හොයන්නේ? බලන්න 6 සමානයි මෙන්න මේක අපි සුළු කරමු නේද? මේ බිඳුනේ දිනේ. මොනවා සුළු කරමු? මේ බිඳුව කැපෙනවා. බිඳු දෙකට බිඳු දෙකක් කැපුණා. 10ට 5ව 2යි. මේ 5ව 2යි 10ට 5ව 2යි. භාගයයි v. භාගයයි v. භාගය වැඩි කිරීම v. දැන් මොකද කරන්නේ වාලා? 6 සමානයි. අපි මේක v බෙදීම දෙක ගමුකෝ. නේ? එක් වරක් v v බෙදීම දෙක. 6 සමානයි v බෙදීම දෙක. දැන් මොකද වාලා v තනි කරන්න කරන්නේ? v තනි කරන්න නම් දෙපැත්තම දෙකෙන් ගුණ කරා නම් හරි නේද? මේකත් දෙකෙන් ගුණ කරමු. මේකත් දෙකෙන් ගුණ කරමු. දෙපැත්තට සමානව සමාන ආකාරයේ දෙයක් සිදු කරන විට ප්‍රශ්නයක් නැහැ. හරි එහෙනම් මේ දෙක කැපිලා යනවා. දෙවරක් හරි 12යි. එහෙනම් v සමානයි 12යි. එහෙනම් ප්‍රවේගය සමානයි 12යි ms වෙන එක. අන්න තත්පරේ මීටර 12යි කියලා ලස්සනට උත්තරේ ආවා. බලන්න මේක ගත්ත විදිහ නැවතත් බලන්න. හරි. දැන් අපි මං හිතන්නේ ගම්මිතාවය කියන එක ඔයාලට අවබෝධ වෙන්න ඇති යම්කිසි වස්තුවක චලනය නැවැත්වීමට ඇති අපහසුතාවය තමයි ගම්මිතාවය කියලා කියන්නේ. ඒක ස්කන්ධය සහ ප්‍රවේගයේ ගුණිතයෙන් හොයන්න පුළුවන්. දැන් අපි බලමු පොඩි තව දෙයක් මේ පාඩමේ අවසාන වශයෙන්. හරි අපි දැන් මේ පාඩමේ අන්තිම කොටසට ඇවිල්ලා තියෙන්නේ පොඩි දෙයක් කියන්න තියෙන්නේ. දැන් මේක කලින්මම කියලා තියෙනවා ඔයගොලු දන්නවා. ස්කන්ධය සහ බර ස්කන්ධය සහ බර කියන්නේ මොකද්ද? ඒ දෙක එකක්ද? ඒ දෙක දෙකක්ද කියන එක තමයි අපි දැන් මේ කතා කරන්නේ. දැනටමත් ඔයාලා දන්නවා මේ ස්කන්ධය සහ බර කියන්නේ දෙකක්. අපි කිව්වට අපේ බර කීයද කියලා අහුවොත් එහෙම අපි මම කියනවනේ කිලෝ 50යි කියලා. ඒත් මගේ බර නෙමෙයි මම මේ කිලෝ 50යි කියන්නේ. කිලෝ කියන්නේ කිලෝග්‍රෑම්නේ. ඒ කිලෝග්‍රෑම් 50යි කියලා කියන්නේ මගේ ස්කන්ධය. අර ව්‍යවහාරයේ තියෙන ගැටලුවක් ඒක. ඔක මම කලින් කියලා තියෙනවා. එතකොට මගේ ස්කන්ධය තමයි කිලෝග්‍රෑම් 50. ඒ කියන්නේ මම ස්කන්ධය කියන්නේ මොකද්ද? ස්කන්ධය කියන්නේ මම මගේ දේහය හැදිලා තියෙන ද්‍රව්‍ය ප්‍රමාණය. ඒක හොඳට හිතට ගන්න. ඒ කියන්නේ මගේ ඇඟ හැදිලා තියෙන
द्रव्य टीक मगे द्रव्य वाले द्रव्य के पदार्थ गण द्रव वायु मगे देवाल प्रमाण ना යම් කිසි වස්තුවක ස්කන්ධය කියන්නේ නමතක කරන්න එපා එම වස්තුවේ අඩංගු ද්‍රව්‍ය ප්‍රමාණය. එහෙම නැත්නම් එම වස්තුවේ අඩංගු පදාර්ථ ප්‍රමාණය. හරි පදාර්ථ ප්‍රමාණය තමයි ස්කන්ධය කියලා කියන්නේ. නමුත් බර කියන්නේ පදාර්ථ ප්‍රමාණය නෙමෙයි. මම පොඩ්ඩක් මේක කියන්නම් වස්තුවේ අඩංගු ද්‍රව්‍ය ප්‍රමාණය අපි මනින්නේ කිලෝග්‍රෑම් වලින්. හරි ස්කන්ධය මනින්නේ කිලෝග්‍රෑම් වලින්. ඒකට දිශාවක් නැහැ. මනින නිසා විශාලත්වයක් තියෙනවා කිලෝග්‍රෑම් 50යි කිලෝග්‍රෑම් 100යි ඒ විදිහට. නමුත් මේකට දිශාවක් නැහැනේ. උතුරු දිශාවට කිලෝ 50යි. එහෙම කියන්න බෑනේ. ඒක නිසා මේක අදිශ රාශියක්. මේක අදිශ රාශියක් ඒක ඔයගොල්ලෝ දන්නවා. ඒක අදිශ රාශිය. නමුත් බල කියන්නේ ඒ වස්තුව මත යෙදෙන ගුරුත්වාකර්ෂණ බලය. දැන් මේ වස්තුව පෘථුවියේ තියෙනවා නම් පෘථුවිය මගින් ඇති කරන ගුරුත්වාකර්ෂණ බලය දැන් මේ පෘථුවිය කියලා හිතන්නකෝ මේ පෘථුවිය හරි මේ පෘථුවිය මේ පෘථුවිය මත තියෙනවා බෝලයක් නිකන් බෝලයක් ගැන කියමු මේ බෝලය මත පෘථුවිය මගින් ඇති කරන ගුරුත්වාකර්ෂණ බලය හරි ඒක ඔයාලා දන්නා දෙවෙනි පාඩුවේ අන්නේ බලය තමයි පුතේ බර කියන්නේ එහෙනම් බර කීයද කියලා වහන් අපි කිලෝග්‍රෑම් වලින් කියනවා නම් ඒක වැරදි බල කියන්නේ බලයක් ගුරුත්වාකර්ෂණ බලයක් බල කියන්නේ බලයක් ඒක නිසා මනින්නේ නිව්ටන් වලින් මනින්නේ නිව්ටන් වලින් එහෙනම් බලයක් නම් ඔයගොල්ලෝ දන්නවා බලයට දිශාවක් තියෙනවා පහළ දිශාවටනේ හැමතිස්සෙම ගුරුත්වාකර්ෂණ බලේ උඩට යදෙන්නේ නැහනේ එහෙනම් දිශාවක් තියෙනවා එහෙනම් බල දෛශික රාශියක් බල කියන්නේ දෛශික රාශියක් මොකද බල කියන්නේ බලයක් දිශාවකුත් තියෙනවා විශාලත්වයකුත් තියෙනවා එහෙනම් ඔන්න ඒ දෙකේ වෙනස දැන් අපි බලමු වස්තුවකමත් වස්තුවක් මත ඇතිවන බර හරි කොහොමද හොයන්නේ කියලා හරි දැන් අර දෙවෙනි පාඩම ගැන කතා කරද්දී ඔයාලා දන්න ඒ කාරණාත් එක්ක බලන්න දැන් මම මෙතන ඇඳා පොඩි වස්තුවක් ඒක ස්කන්ධේ M කියලා අපි ගමු හරි M කියන ස්කන්ධයක් සහිත වස්තුවක් දැන් මේක මෙහෙම තියෙනකොට මේක මත හැමතිස්සෙම පහළට ක්‍රියා කරනවානේ මේකේ බර හැමතිස්සෙම පහළට ක්‍රියා කරනවා බර කියන්නේ ගුරුත්වාකර්ෂණ බලය බර කියන්නේ බලයක් නිසා අපි මේක F කියලා ගමු බර කියන්නේ බලයක් නිසා අපි මේක F කියලා ගමු වැරද්දක් නැහැ එහෙනම් අපි දාමුද මෙතෙන්ට පහළ දිශාවට F සමානයි ma කියන අර නිව්ටන්ගේ දෙවෙනි නියමය F සමාන ma කියලා දාමු. දැන් පහළට ඔන්න දැන් F සමාන ma දානවා. පහළ දිශාවට. මේ වස්තුව මත. බලන්න F කියන්නේ ඔන්න ගුරුත්වාකර්ෂණ බලය නැත්තම් බර ගමු බර කියලා. M කියන්නේ ස්කන්ධය දැන් M නේ. ස්කන්ධේ M කියලා ගත්ත නිසා M කියලාම අපි ගමු. A කියන්නේ මොකද්ද? පහළට ක්‍රියා කරන ත්වරණය. පහළට ක්‍රියා කරන ත්වරණය. පහළට හැමතිස්සෙම ත්වරණයක් ක්‍රියා කරනවා මම ඒක ඔයාලට කිව්වා මොකක්ද ඒ ත්වරණය ගුරුත්වජ ත්වරණය ගුරුත්වජ ත්වරණය g කියලා අපි ගන්නවා මේ පහළට g කියලා ගුරුත්වජ ත්වරණයක් ගන්නවා ඒක ඔයාලා දන්නවා දෙවෙනි පාඩුවේ එහෙනම් g a වෙනුවට මම g දැම්මා එහෙනම් f සමානයි mg ඔන්න ඊළඟ සමීකරණය අපිට මේ පාඩමේ හම්බ වෙනවා හරි මුලින්ම අපි ඔප්පු කරා F සමානයි ma කියලා ප්‍රධාන සූත්‍රයක් මතකද නිව්ටන්ගේ දෙවෙනි නියමයට ඊට පස්සේ ගම්මිතාවය සමානයි PV යන දෙවෙනි සමීකරණය මෙන්න තුන්වෙනි එක ලේසි මේක F සමානයි mg හරි ඒ කියන්නේ කිසියම් වස්තුවක ස්කන්ධය දන්නවා නම් ඒකේ බර හොයන්න පුළුවන් ස්කන්ධය දන්නවා නම් බර ගුරුත්වජ බලය හොයන්න පුළුවන් g වලින් වැඩි කරලා නේ g කියන්නේ කීයද 10යි මම කිව්වා තත්පර වර්ගයේ මීටර 10යි හැමදෙස්සෙම ගුරුත්වාකර්ෂණ ත්වරණය ගුරුත්වජ ත්වරණය තත්පරයේ මීටර 10යි කියලා ඔබට දන්නවා එහෙනම් මෙහෙම ඔයාලට අවබෝධයක් වෙනවා මගේ බල කිලෝග්‍රෑම් 50යි නම් මගේ ස්කන්ධය සෝරි මගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 50යි නම් මගේ බර 10යි වැඩි කරන්න 500යි නිව්ටන්
හරි මගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 60යි නා 600යි නිව්ටන් බල මගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 70යි නා මගේ බල නිව්ටන් 700යි මගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 80යි නා මගේ බල නිව්ටන් 800යි මගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 90යි නා මගේ බල නිව්ටන් 900යි මගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 100යි නා මගේ බල ගුරුත්වජ බලය න්ියුටන් 10යි එහෙනම් හැමතිස්සෙම 10යි වැඩි කරන්න අපි ඒ සඳහා ගණන් ටිකක් හදමුනේ දැන් මේ බලපු දේ ඔන්න මගේ පළවෙනි ගණන එක්තරා මිනිසෙකුගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 50කි කිලෝග්‍රෑම් 50කි ඔහුගේ බර සොයන්න බර සොයන්න එහෙනම් අපි මෙන්න මිනිසෙක් ඉන්නවා එයාගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 50යි එයාගේ බර හොයන්න තියෙනවා බර එහෙනම් අපි 5ට x = m a තමයි m = mg නේ 10යි වැඩි කරන්නේ තියෙන්නේ f = mg එහෙම මතක තියාගන්න එහෙනම් බර සමානයි ස්කන්ධය 50යි ගුරුත්වජ ත්වරණය නිතරම 10 ලෙස ගන්න කියලා ඔයාලට දෙනවා හරි එහෙනම් 10යි එහෙනම් බර 500යි නිව්ටන් බර 500යි නිව්ටන් මං කිව්වේ 10යි වැඩි කරන්න තියෙන්නේ 50යි නම් 500 60යි නම් 600 ඒ විදිහට තව ගානක් හදමු මේ බලන්න දෙවෙනි ගාන එක්තරා මිනිසෙකුගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 60කි කිලෝ 60යි කිලෝග්‍රෑම් 60යි ඔහුගේ බර සොයන්න එහෙනම් දැම්ම x = mg m කියන්නේ 60යි g කියන්නේ 10යි එහෙනම් 60 වරක් 10 600 ඔහුගේ බර නිව්ටන් 600යි හරිම ලේසි හරි තව ගන්න බලමු මෙන්න බලන්න එක චුට්ටක් වෙනස් කළා මම දුන්නා එක්තරා මිනිසෙකුගේ බර නිව්ටන් 800යි ඔන්න දැන් දීලා තියෙන්නේ බර විදියට බර නිව්ටන් 800යි ඔහුගේ ස්කන්ධය සොයන්න ස්කන්ධය සොයන්න ගුරුත්වජ ත්වරණය නැත්නම් g තත්පර වර්ගයේ මීටර 10 ලෙස ගන්න තත්පර වර්ගයේ මීටර 10 ලෙස ගන්න හරි අපි දැන් අර සමීකරණය දාමු f = mg f = mg දැන් බර නෙමේ f කියන්නේ බරනේ එහෙනම් බර දීලා තියෙන්නේ 700යි බර 700යි m දන්නවද m දන්නේ නැහැ g දන්නවද ඔව් 10යි එහෙනම් g 10යි එහෙනම් පුතේ m කියන්නේ කීයද m කියන්නේ 700 බෙදනවා 10ෙන් ආ මෙතනත් මෙහෙම බෙදමු අපි ලේසි වලින් හරි දෙපැත්තම 10ෙන් බෙදන්නකෝ දෙපැත්තම 10ෙන් බෙදන්න. එතකොට m තනි වෙනවා. 10යි 10යි කියපුණා. මෙතනින් බිඳුවක් එනවා. එහෙනම් 70යි. m කියන්නේ 70යි. එහෙනම් ස්කන්ධය ඒ පුද්ගලයාගේ මිනිසාගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 70යි කියලා ලස්සනට එනවා. බර දුන්නොත් 10ෙන් බෙදලා ස්කන්ධය ගන්න ස්කන්ධය දුන්නොත් 10ෙන් වැඩි කරලා බර ගන්න එච්චරයි. තව එක ගානක් හදමු. ආ ඊට කලින් බලන්න. පුතේ ඔයාලා දන්නවද? දැන් පෘථුවිය මගින් අපි මද යොදනවනේ ගුරුත්වාකර්ෂණ බලයක්. උතොර අපි මද යොදන ගුරුත්වාකර්ෂණ බලයක්. හරි? ඔයාලා දන්නවද හඳේදී චන්ද්‍රයා මතදී ඒ අපි මත ඇති කරන ගුරුත්වාකර්ෂණ බලය දැන් අපි පෘථුවියේදී පෘථුවිය මගින් අපි මත බලය යොදන්නේ. එතකොට අපි හඳට ගියාම හඳ මගින් තමයි අපි මත බලය යොදන්නේ. එන්නේ හඳ මගින් ඇති කරන ගුරුත්වාකර්ෂණ බලය පෘථුවිය මගින් ඇති කරන ගුරුත්වාකර්ෂණ බලයට වඩා අඩුයි. ඒකනේ අපි හඳේදී පාවෙන්නේ අපේ බර අඩුයි වගේ දැනෙන්නේ ඒකනේ. හරි. ඔව් හඳේදී පාවෙන නිසා ඒක වළක්ව ගන්න ලොකු බරවල් කකුල් වලට ගැට ගහගෙන තියාගෙන ඉන්නේ. නැත්තම් උඩ යනවා. ඒක නිසා අන්න ඒ ගුරුත්වාකර්ෂණ බලය අඩු එක තමයි ඒකට හේතුව. ඉතින් මේ ගුරුත්වාකර්ෂණ බලය කොච්චරද කියලා ඔයාලා දන්නවද? පෘථුවිය මතදී මිනිසෙකුගේ ඇතිවන ගුරුත්වාකර්ෂණ බලය මෙන් 6න් එකක් තමයි චන්ද්‍රයා මතදී ඇති වෙන්නේ. දන්නවද ඒක? පෘථුවිය මත කෙනෙක්ගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 60යි කියමුකෝ. කෙනෙක්ගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 60යි නම් පෘථුවිය මත එයා ඉන්නකොට පෘථුවිය මත එයා ඉන්නකොට එයා මත ඇතිවන බර කීයද එහෙනම් බර කීයද x = mg දෙන්නොත්
उन्ना हायर सी हायर हैटर वैटर की दीमा दहाया आने न्यूटन हायर सी या पृथ्वी या मात्र दी मैया मात्र ऐतिहासिक गुरुत्वाकर्षण बाल या न्यूटन हायर सी या इसका अंदर हैटर है ना हरे इना न्यूटन हायर सी ये का गुरुत्वाकर्षण बाल या न्यूटन हायर सी ये का बाल या कि ने पृथ्वी है आपी वे මෙන්න මේ බලය මෙන් 6න් 1යි 6න් 1යි එන චන්ද්‍රයා මතදී මෙයා මත ඇති කරන ගුරුත්වාකර්ෂණ බලය කොහොමද හොයන්නේ 600න් 6න් 1යි හරි මේ 6න් 1යි පෘථුවියේ ගුරුත්වාකර්ෂණ බලය මෙන් 6න් 1ක් 6ට බෙදලා 1 ගුණයක් හරි එහෙනම් බලන්න මේක බෙදලා 100යි එහෙනම් චන්ද්‍රයා මතදී මෙයා මත ඇති වෙන ගුරුත්වාකර්ෂණ බලය නිව්ටන් 100යි न्यूटन सी है पृथ्वी ये दिमें याम तो न्यूटन हाया सी ये कबाले लेकिन हाल टाइम दिन हम मैं यहाँ हाँ देते हैं हम न्यूटन सी या ये दिन नहीं हरे न्यूटन सी है एक अनिसा हाँ दे ये दी आप इधर सहल लुभावा देने ने माँ तेरु ना आदमां की वजह है ना मैं हाय नहीं कर मात्र दिया गाना ये क्या गाना बोलती එක්තරා මිනිසෙකුගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 120කි. ඔහුගේ බර කීයද? දැන් මොකක්ද අපි ඉස්සෙල්ලා කරන්නේ? බර හොයන්න ඕන. එහෙනම් F = mg දාන්න ඕනි. 10 වැඩි කරන්න ඕනි කියන එක නෙමෙයි. එහෙනම් අපි F = mg දාලා m කියන්නේ කිලෝග්‍රෑම් 120. එහෙනම් කිලෝග්‍රෑම් 120 120 වැඩි කිරීම g කියන්නේ 10 පුතේ. එහෙනම් මෙයාගේ බල කීයද? මෙයාගේ බල 1200යි නිව්ටන්. කිලෝග්‍රෑම් එහෙම දැම්මොත් වැරදි. එහෙනම් නිව්ටන් 1200යි. ඊළඟ ප්‍රශ්නය අහනවා ඉහත මිනිසාගේ බල චන්ද්‍රයා මතදී කොපමණද? බර චන්ද්‍රයා මතදී කොපමණද? ඒ කියන්නේ ඉහත මිනිසාගේ බර ඉහත මිනිසාගේ මේ ගුරුත්වාකර්ෂණ බලය චන්ද්‍රයා මතදී කොපමණද? තියලා වනහන් ඇතුලේ දිනනවා චන්ද්‍රයා මතදී ගුරුත්වාකර්ෂණ බලය පෘථුවියේදී මෙන් 6න් 1කි. 6න් 1කි. එහෙනම් චන්ද්‍රයා මතදී ගුරුත්වාකර්ෂණ බලය පෘථුවියේදී මෙන් එහෙනම් පෘථුවියේදී බර එව්වා 1200යි. අන්න මෙන්න මේ 1200න් 6න් 1ක් වූ චන්ද්‍රයා මතදී එහෙනම් හොයන්න පුළුවන්ද බැරිද? පුළුවන්. 1200ට 6න් 1 බලන්න 1200න් 6න් 1ක්. මේ බරට බරට තමයි දාන්නේ කිලෝග්‍රෑම් 120න් 6න් 1ක් නෙමෙයි පෘථුවියේදී මෙන් පෘථුවියේදී ගුරුත්වාකර්ෂණ බලය මෙන්. එහෙනම් පුතේ චන්ද්‍රයා මතදී බර දානෝනි 1200 දාලා කැ පෘථුවියේදී මෙන්නේ මෙන්න පෘථුවියේදී බර එමෙන් 6න් 1ක් 6න් 1ක් එහෙනම් අපි මේක විසඳමු 6 වරක් 2යි 200යි නිව්ටන් ලස්සන වෙනවා පෘථුවිය මතදී නිව්ටන් 1200ක් යෙදෙන මිනිසාගේ චන්ද්‍රයා මතදී බර නිව්ටන් 200යි ඉතින් චන්ද්‍රයා මතදී නිව්ටන් 1000ක්ම පුතේ අඩු වෙලානේ හරි එහෙනම් ඔයාලට තේරෙනවා චන්ද්‍රයා මතදී අපිට සැහැල්ලු බවක් දැනෙන්නේ ඇයි කියලා මෙතන 1200න් 6න් 1 ගන්න මම ආයෙමත් කියනවා කිලෝග්‍රෑම් 120 එහෙම දාලා 6න් 1 බලන්න එපා පෘථුවියේ තියෙන බලය පෘථුවියේදී ගුරුත්වාකර්ෂණ බලය මෙන් 6න් 1 පොඩි 1200න් 6න් 1 120න් 6න් 1 කේම නෙවෙයි මේක අහන්න නැතුව කෙලින්ම දුන්නා මිනිසාගේ මිනිසෙකුගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 120යි චන්ද්‍රයා මතදී බර කීයද ඇහුවොත් 120ට 6න් 1 දාන්න එපා මේ කොටස ඇහුවේ නැත්නම් ඔයාලා ඒක හදන්න ඕන 120 10න් වැඩි කරලා පෘථුවිය මතදී බර 1200 කියලා හොයාගෙන ඒ 1200න් 6න් 1යි කියලා 200 ඊ නිව්ටන් කියන උත්තරේ ගන්න ඕනේ මම මේ කිව්වේ මෙන්න මේ කොටස දෙන්නේ නැතුව දෙලින්ම චන්ද්‍රයා මතදී බර ඇහුවොත් පැහැදිලිද එහෙනම් පිළිවෙලින් පෘථුවිය මතදී හොයලා චන්ද්‍රයා මතදී බර හොයන්න එහෙනම් පුතේ අපි ගොඩක් දේවල් මේ පාඩමේ කතා කරා අනිවාර්යයෙන්ම නිව්ටන් නියම 3
කටපාඩම් කරගන්න ඕනේ කටපාඩම් කියන්නේ අවබෝධයෙන් මතක තියාගන්න ඕන ඊළඟට x = ma ඊළඟට ගම්මිතාවේ සමානයි mv x සමානයි mg බල හොයනක අන්න මේ මෙන්න මේ සූත්‍ර තුන සමීකරණ තුන ආශ්‍රයෙන් තමයි අපි ගොඩක්ම ගැටලු විසඳුවේ ඒ ටික මතක තියාගන්න එච්චරයි හරියට අවබෝධ කරගත්තොත් ලේසි එහෙනම් හොඳට පාඩම් කරගන්න